හායි කොහොමද ඔයාලට? ඉතින් ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලා වෙනුවෙන්. මගේ channel එකේ ඉන්නේ ගොඩක්ම ඉගෙන ගන්න වයස් වල අය නිසා මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වේවි කියලා. මේ වෙනකොටත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ දන්නවා මම මොනවද මේ channel එකෙන් ඔයාලත් එක්ක share කරගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාටත් ආදරෙන් ආරාධනා කරනවා channel එක subscribe කරලා දිගටම අධ්‍යාපනික සහ තවත් ලස්සන වීඩියෝස් බලන්න එකතු වෙන්න කියලා. අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ short notes ගැන. මගේ කලින් වීඩියෝස් බලපු ගොඩක් අය දන්නවා මමත් short notes පාවිච්චි කරලා මගේ අධ්‍යාපනික වැඩවලට ගොඩාක් ප්‍රයෝජන ගන්න කෙනෙක්. ඉතින් ගොඩක් නංගිලා මාලිලා මගෙන් අහලා තිබුණා short notes හදන හරිම ක්‍රමය කොහොමද short note එකක් හදාගන්නේ? ඒ ගැනත් කියන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම හිතනවා ඔයාලට ඒ ගැන තියෙන ප්‍රශ්න හැම දෙයක්ම निराකරණය කරගන්න පුළුවන් වෙයි කියලා. short notes කියන්නේ මොනවද? ඇත්තරම ෂෝට් නෝට් එකක් කියලා කියන්නේ අපි ඉගෙන ගන්න වැඩවලදී අපි සටහන් පොත් නෝට්බුක්ස් එහෙම නැත්නම් පෙළ පොත් ඒ කියන්නේ ටෙක්ස්ට් බුක්ස් මේ දේවල් කියවනකොට අපිට ගොඩාක් සංකීර්ණ විෂය කරුණු ගොඩාක් එකතු වෙනවා. ඉතින් මේ හැම දෙයක්ම අපිට එකපාරම අපේ මතකේ රඳව ගන්න එක ටිකක් අමාරුයි. ඉතින් ෂෝට් නෝට්ස් කියන්නේ මේ දේ කරගන්න අපිට ගොඩාක් පහසුවක් වෙන දෙයක්. අපිට පුළුවන් අපි ඉගෙන ගන්න විෂයන් වල ඒ පාඩම් වල තියෙන වැදගත්ම කරුණු ඒ වගේ සාරාංශය ඒ කරුණු ටික වෙන් කරලා අරගෙන වෙනමම පුංචි නෝට් එකක් හදාගෙන ඒක පහසුවෙන් පරිශීලනය කරන ගමන් අපේ සම්පූර්ණ පාඩමම මතකයට නගා ගන්න. ෂෝට් නෝට් එකකදී ආයෙත් අපි මුළු පාඩම මේකේ ලියනවා නම් ඇත්තටම ඒක අසාර්ථකයි. මෙතනදී අපි කරන්න ඕනේ අපේ පාඩමේ නෝට් එකේ තියෙන වැදගත්ම කරුණු ටික වෙන් කරලා අරගෙන පුංචි කරුණු විදිහට එහෙමත් නැත්නම් රූප සටහන් විදිහට පාඩම් කරගන්න පහසු විදිහකට ඒ දේවල් ගොනු කරන එක. ඉතින් ෂෝට් නෝට්ස් හදන්න වෙනමම නිශ්චිත ක්‍රමයක් මෙහෙම නීතියක් තියනවා කියලා නැහැ. තමන්ට කැමති විදිහකට, තමන්ටම ආවේනික විදිහකට, තමන්ට පහසුවෙන් කරුණු මතක තියාගන්න පුළුවන් විදිහකට අපිට ෂෝට් නෝට්ස් හදාගන්න පුළුවන්. තවත් දෙයක් තමයි අපි ඉගෙන ගන්න හැම විෂයකටම හැම පාඩමකටම ෂෝට් නෝට් එකක් හදන්න ඕනි කියලා නීතියක් නැහැ. ඒක අත්‍යවශ්‍ය නැහැ. ඔයාට හිතනවා නම් මේ විෂයට මේ පාඩමට මම ෂෝට් නෝට් එකක් හදාගත්තොත් මට තව ටිකක් හොඳින් මතක තියාගන්න පුළුවන් වෙයි කියලා. ඔයාට පුළුවන් පාඩම කියවලා ඊට පස්සේ ඒකෙන් ෂෝට් නෝට් එකක් හදාගන්න. ෂෝට් නෝට් එකක වටිනාකම අපිට ගොඩක්ම දැනෙන්නේ ඇත්තටම විභාගයක් අත ළඟට ආවම. ඉතින් ඔයා ඉගෙන ගන්න වයසක කෙනෙක් නම් ඔයාගේ ඉස්කෝලේ වාර විභාගවලට, සාමාන්‍ය පෙළ, උසස් පෙළ මේ වගේ විභාගවලට, ඉන් එහාට උසස් අධ්‍යාපනය කරන කෙනෙක් නම් ඔයාගේ ඒ විභාගවලට ඕනම දෙයකට ෂෝට් නෝට් එකක් භාවිතා කරලා ඔයාට හොඳ ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඇත්තටම මේ කියන විදිහට ෂෝට් නෝට්ස් හදන එකේ තියෙන ප්‍රයෝජන මොනවාද? ප්‍රධානම දේ තමයි සංකීර්ණ විෂය කරුණු සරලව අවබෝධ කරගන්න, ඒ වගේම ඒවා දිගුකාලීනව මතක තියාගන්න මේක අපිට ගොඩාක් ප්‍රයෝජනවත් ක්‍රමයක්. ඒ වගේම ඉක්මනින් කෙටි කාලයක් ඇතුළත ලොකු විෂය කරුණු ප්‍රමාණයක් මතකයට නගා ගන්න ෂෝට් නෝට් එකකින් අපිට පුළුවන්. තවත් දෙයක් තමයි කඩවල් වල විකුණන්න තියෙන ෂෝට් නෝට් පොත් ගෙනල්ලා අපි පාඩම් කරනවට වඩා ඇත්තටම අපි විසින්ම අපි පාඩම් කරන අතරතුරේ අපේ අත් අකුරින් ලියලා හදාගන්න ෂෝට් නෝට් එකකින් අපිට වැඩි කරුණු ප්‍රමාණයක් වඩාත් හොඳින් සාර්ථකව මතක තියාගන්න පුළුවන් වෙනවා. ෂෝට් නෝට් එකක් හදද්දී මොනවද අපේ ළඟ තියෙන්න ඕන දේවල්? ඉතින් මං කලිනුත් කිව්වා වගේ ඇත්තටම ෂෝට් නෝට් හදන එක කෙනෙක්ගෙන් කෙනෙක්ට ආවේනික විදිහකට Tamanට ඉක්මනින් පාඩම් මතක් කරගන්න පුළුවන් විදිහට නැවත ඒවා කියවන්න ආස හිතෙන විදිහකට ඕනම ක්‍රමයක් භාවිතා කරලා ලස්සනට හදාගන්න පුළුවන්. සරලවම කිව්වොත් අපිට ෂෝට් නෝට් එකක් හදද්දී මුලින්ම ඕන වෙන්නේ කඩදාසි. කඩදාසි කිව්වම අපිට පුළුවන් ඉවත දාන පොතක තියෙන කඩදාසි ටිකක්, A4 කොළ, එහෙම නැත්නම් කට් පේපර්ස්, කැලෙන්ඩර් කොළ, පාට පන්තිවලදී දෙන හෑන්ඩ් බිල්ස් ඕනම විදිහක කොලයක් ඔයාට මේකට ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට ගන්න කොළ ඔයාට පහසුවෙන් ෂෝට් නෝට් එක පාවිච්චි කරන්න තියාගන්න පුළුවන් වෙන විදිහට කොළය දෙකට නවලා එහෙම නැත්නම් හතරට නවලා ඔයාට අවශ්‍ය ප්‍රමාණයේ කොළ විදිහට හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ මේ ෂෝට් නෝට් එක තවත් ලස්සන කරගන්න, තවත් වැදගත් කරුණු මේකට එකතු කරගන්න ඔයා කැමති නම් ස්ටිකි නෝට්ස් මේකට එකතු කරගන්නත් පුළුවන්. ෂෝට් නෝට් එකක් ලියනකොට අපි එකම පාටකින් මේ හැම දෙයක්ම ලියාගෙන යනවට වඩා
අපිට ඉක්මනින් වැදගත් කරුණු හයිලයිට් වෙලා පේන විදිහට මේ දේවල් ලියන්න පාට පෑන් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම හයිලයිටර්ස් මේ වගේ දේවල් වලිනුත් ප්‍රයෝජන ගන්න පුළුවන්. ඉතින් මම නම් ප්‍රධාන වශයෙන්ම ෂෝට් නෝට් හදනකොට නිල් කළු රතු පෑන් තමා භාවිතා කරන්නේ. ඒ වගේම අවශ්‍ය තැන්වල හයිලයිටර්ස් උත් භාවිතා කරනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් අපේ ෂෝට් නෝට් එකේ ප්‍රධාන මාතෘකා එක පාටකින්, අනු මාතෘකා තවත් පාටකින් සහ අනිකුත් කරුණු ටික නිල් පෑනෙන් ලියා ගන්න. කෙනෙක්ට හිතෙන්න පුළුවන් ෂෝට් නෝට්ස් හදන්න ඔය තරම් දේවල් කර කර අපි කොහොමද කරන්නේ? කාලේ නාස්ති වෙනව නේද? ඔයාට කොහොමද කාලේ හොයාගන්නේ? අපි ෂෝට් නෝට්ස් හදන්න නැතුව කවුරු හරි හදපු එකක් අරන් බලාගත්තා නම් ඉවරනේ. කඩෙන් ගෙනල්ලා පාඩම් කරගත්තා නම් ඉවරනේ. මේ වගේ දේවල් කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඉතින් ඒ වුණාට ඇත්තටම ෂෝට් නෝට් එකක් තමන්ම හදාගන්න එකේ ප්‍රයෝජනය මේ වෙනකොට ෂෝට් නෝට්ස් හදලා ඒ වගේම පාඩම් කරලා විභාගවලට ලෑස්ති වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දන්නවා කියලා මමත් හිතනවා. ඇත්තටම අපිට ෂෝට් නෝට් එක වටිනාකම ගොඩක්ම දැනෙන්නේ විභාගයක් අත ළඟටම ආවම. හැම පොතක්ම බදාගෙන මේසේ පුරා කාමරේ පුරා පොත් වනාගෙන ගොඩක් ස්ට්‍රෙස් වෙලා මහන්සි වෙනවට වඩා අපිට පුළුවන් හරිම සරලව ඉක්මනින් කෙටි කාලයක් ඇතුළත පුංචි ෂෝට් නෝට් එකකින් මුළු සිලබස් එකක්ම වුණත් ඉක්මනින් මතකයට නගා ගන්න. ඒ වගේම ෂෝට් නෝට්ස් හදන්න අපි අමුතුවෙන් වෙනමම කාලයක් වැය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. අපි පාඩම් කරන වෙලාවට අපේ සටහන් පොත්, පෙළ පොත් මේ හැම දෙයක්ම එක තැනකට අරගෙන මේවා මුලින්ම හොඳින්ම අවධානයෙන් අවබෝධයෙන් කියවන්න ඕනේ. මේ කියවන අතරතුරේදී අපිට පුළුවන් පාඩමේ අපිට හම්බෙන වැදගත් කරුණු පැන්සලකින් මාක් කරගන්න, වැදගත් කරුණු පොතේ පිටුවේ කෙළවරකින් පැත්තකින් ලියාගන්න, සටහන් කරගන්න අපිට පුළුවන්. එතකොට අපිට ඉක්මනින්ම මේ පාඩමේ තියෙන වැදගත් කරුණු, වැදගත්ම සාරාංශය මොකක්ද කියලා හොයාගන්න ලේසි. ඊට පස්සේ අපිට පුළුවන් මේ පාඩම් කරලා ඉවර වුණාට පස්සේ අර විදිහට කොළ අරගෙන අපි කැමති විදිහකට මේ වැදගත් කරුණු ටික අපේ ෂෝට් නෝට් එකේ පෙළගස්වා ගන්න. ඉතින් ඒ විදිහට ෂෝට් නෝට් එකකට අපි විෂය කරුණු ඇතුළත් කරද්දී සාමාන්‍යයෙන් අපි ලියන ඡේද වෙනුවට වෙනත් සාර්ථක ආකර්ශනීය ක්‍රම අපිට මෙතනදී ප්‍රයෝජනයට ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට රූප සටහන් ඇසුරින් අපිට පුළුවන් මොකක් හරි විෂය කරුණක් පෙන්눔 කරන්න. එහෙම නැත්නම් වගු භාවිතා කරන්න පුළුවන් ගැලීම් සටහන් ඇසුරින්, එහෙමත් නැත්නම් තරු ලකුණු අංක යොදාගෙන හදපු ලයිස්තු විදිහට, එහෙමත් නැත්නම් මොනවා හරි මතක තියාගන්න ටිකක් අපහසු කරුණක් අපිට පුළුවන් අපිට ආවේනික විදිහකට නිර්මාණශීලී කවියක් හදලා ඒක අපේ ෂෝට් නෝට් එකේ හදලා තියාගන්න. එහෙම නැත්නම් කතන්දරයක් විදිහට සංකේත භාවිතා කරලා මේ විදිහට ඕනම ක්‍රමයක් භාවිතා කරලා අපිට පුළුවන් අපේ ෂෝට් නෝට් එකට විෂය කරුණු ගොඩාක් හරිම සරලව කෙටියෙන් එකතු කරගන්න. ඉතින් මේ විදිහට හදාගන්න කෙටි සටහනක් ෂෝට් නෝට් එකක් නිසා අපිට පුළුවන් පොතක් දිග අරගෙන අපිට පාඩම් කරන්න අපහසු තැන්වල ඇත්තටම මේ පුංචි ෂෝට් නෝට් එක අපේ අතේ තියෙනවා නම් අපිට කාලය අපතේ නොඒවා ඒ කාලයෙන් ප්‍රයෝජන ගන්න ගමන් පාඩම් ටිකක් මතක් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් O level A level වගේ විභාගයකට මුහුණ දෙන්න ඉන්න කෙනෙක්ට නම් ෂෝට් නෝට්ස් කියන්නේ හරිම වටින දෙයක්. ෂෝට් නෝට්ස් ගැන දැනගන්න කොහොමද ෂෝට් නෝට් එකක් හදන්නේ කියලා අවබෝධයක් ගන්න උවමනාවෙන් හිටපු කෙනෙක්ට මේ වීඩියෝ එකෙන් පුංචි මොහො අදහසක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ වීඩියෝ එක ඔයාට වටිනවා නම් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. හැමදාමත් වගේ මම කැමතියි ඔයගොල්ලෝගේ අදහස් දැනගන්න. ඉතින් ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ආයෙත් දවසක ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.